ඔව් යාළුවනේ, ඔබ කැමති නැද්ද මේ වගේ පාපිසි අලෙවි කර හොඳ ආදායමක් ලබා ගන්න? මෙම පාපිසි ඇත්තටම රුපියල් 250ක් පමණ මුදලකට අලෙවි කරන්න පුළුවන්. මෙම පාපිසි අපි රෙදි අරගෙන ලස්සනට මේ වගේ නිම කරවා ඊට පස්සේ ඔයාට තියෙන්නේ Facebook page එක පටන් ගන්න. පටන්ගෙන ඒකට ඔබ පාපිසි නිෂ්පාදනය කරන ආකාරය, පාපිසි අලෙවි කරන මිලවල්, මේ හැම දෙයක්ම මේ Facebook එකේ සඳහන් කරන්න. මේ බලන්න මේ පාපිසි කොච්චර ලස්සන පාපිසි තියෙනවද කියලා. මේවා ඇත්තටම හොඳට අලෙවි කරන්න පුළුවන් Facebook page එක දැම්මොත් ඔබට මේ කස්ටමර්ස්ට කෙලින්ම කුරියර් සර්විස් එකක් මගින් මෙම ප්‍රමාණය යවන්න පුළුවන්. ඒ වගේම මෙම රෙදි මහරගම පමුණෙන් උනත් ගන්න පුළුවන්. ඔයාලට නූල් වර්ග ගන්න පුළුවන්. මේ බලන්න මේ පාපිසි අඩි. මේ ඇත්තටම හොඳ අඩි තියෙන අඩි තියෙනවා මහරගම. මේවා අරගෙන ඔයාට හොඳ බිස්නස් එකක් කරගන්න පුළුවන්. මේකට හදාගන්න හොඳ Facebook page එකක් හදාගෙන මේවා ෆොටෝ අරගෙන Facebook page එකේ දාන්න. ඔබ මහන හැටි දාන්න, මේවා ගන්නෙ කොහෙන්ද කියලා දාන්න, මේ ක්වොලිටිය දාන්න, මේ පාපිසි අඩි කොහොමද නිර්මාණය කරගන්නේ, එක එක ඩිසයින් වලට මේක මහන්න පුළුවන්. මේ විදිහට මේ ලස්සනට කලර්ස් දමලා හොඳට මහන්න පුළුවන්. මේ බලන්න මේවයි කලර්ස්. මේ ඇත්තටම Facebook page එකක් හදාගෙන ඔබට හොඳ ආදායමක් ගන්න පුළුවන්. අදම මේ වැඩේ පටන් ගන්න. ඉතාමත් හොඳ ආදායමක් ගන්න පුළුවන් වැඩක් මේක. දැන් මෙම පාපිසි රෙදි කිලෝ එක රුපියල් 180ක් 160ක් පමණ මුදලට අලෙවි වෙනවා. සාමාන්‍යයෙන් පාපිසි කිලෝ එකකින් සාමාන්‍ය පාපිසි හතරක් විතර මසා ගන්න නිම කර ගන්න හැකියාව තියෙනවා. ඒකෙන් දැන් බය නැතුව පටන් ගන්න ඔබ Facebook page එක. මේ Facebook page එක පටන් අරගෙන මේ කුරියර් සර්විස් එක මගින් කස්ටමර්ගේ නිවසටම ලබා ගන්න පුළුවන්. ඒ කියන්නේ මේ එක එක ඩිසයින් ඔබ Facebook page එකක් හදලා ඒකේ මේ ෆොටෝස් දාන්න. දාලා ඔබට හොඳ ෆලෝවර්ස්ලා ටිකක් හම්බුනාම ඔබට මේක ඉතා ඉක්මනින් අලෙවි කරගන්න පුළුවන්. නැවතත් මම මේ වීඩියෝ එකෙන් හමු වෙන්නම්. සුබ දවසක්.